हेलो යාළුවනේ ये सैमसंग पेन ड्राइंग वॉशिंग मशीन है මේ මැෂින් එකේ පේනවා මේක මේ මැෂින් එකේ ඩෝර් ස්විච් එක මේ ඩෝර් ස්විච් එක හරියට වැඩ කරන්නේ නැහැ මේක තමයි ඩෝර් ස්විච් එක මේ ඩෝර් ස්විච් එක ගලවලා මාරු කරන්න ඕන මේක කම්පැනිෙන් අපි ගෙන්න ගත්තේ ඕඩර් කරලා මේ ඩෝර් ස්විච් එක මේ ඩෝර් ස්විච් එක හරියට කන්ටැක්ට් වෙන්නේ නැත්නම් මෙතන 4C කියලා මෙතන පෙන්නනවා LR එකක් පෙන්නලා ඉවරලා මැෂින් එක වැඩ කරන්නේ නැහැ. ඒ වෙලාවට මේ බලන්න ඕන ස්විච් එකේ මොකක් හරි ෆෝල්ට් එකක් තියෙන්න පුළුවන්. දොර හොඳට වැහෙන්න තියෙන්න පුළුවන්. ඒ වෙලාවට වැඩ කරන්නේ නැත්නම් මේ ස්විච් එක ඩෝර් ස්විච් එක මාරු කරන්න වෙනවා. මේක තමයි ඩෝර් ස්විච් එක. මේක පේනවා ඇති. මේ අපි ස්විච් එක ගෙන්න ගත්තා. මේක ස්විච් එක ඩෝර් ස්විච් එක. දැන් අපි ගලවලා මාරු කරන්න යන්නේ. ඉස්සෙල්ලා ඩෝර් ස්විච් එක ගලවන්න ඉස්සෙල්ලා මේක තියෙනවා මේ ගෑස් කිට් එක, මේ රබර් ගෑස් කිට් එක. මේ බීඩින් එක ගලවලා අයින් කරන්න ඕන. ගලවලා අයින් කරලා ඊට පස්සේ මෙතන ඩෝර් ස්විච් එක ගලවන්න ආරාම්සේ කොටන්න. ඉතින් සිස්ටම් එක ගන්න ඉතින් පාස් अभी स्विच